දැන් අපි ගෙතෙක් වෙලා කතා කරා සාපේක්ෂ පරමාණුක ස්කන්ධය. ඊළඟට අපි කතා කරන්න යන්නේ සාපේක්ෂ අණුක ස්කන්ධය. ඒ කියන්නේ මොකද්ද? අණුක ස්කන්ධය. ඒ කියන්නේ අණුවක ස්කන්ධය. ඒ කියන්නේ තවත් කාට හරි සාපේක්ෂව අණුක ස්කන්ධය හොයන්න යන්නේ. එතන පුතේ බොහෝ මූලද්‍රව්‍ය ප්‍රතික්‍රියාශීලී භාවයෙන් වැඩි නිසා ඒගොල්ලෝ පරමාණු ලෙස නිදහසේ ඉන්නේ නැහැ. ඉතින් අපි ඒ කතා කරනවා අපි බන්ධන පාඩමේදී ඔබට ඒ වීඩියෝ එකේ ලින්ක් එකක් මෙතන වීඩියෝ එකේ වැටෙනවා. ඉතින් ඒකට ගිහිල්ලා බලන්න. ඒවා ස්වාභාවිකව පවතින්නේ පරමාණු දෙකක් හෝ කිහිපයක් එකතු වීමෙන් සාදන අණු ලෙස. ඒත් එකිනෙකට වෙනස් පරමාණු සංයෝජනය වීමෙන් සෑදෙන අණු වලින් සංයෝග සමන්විත වෙනවා. හරි? ඒ කියන්නේ පරමාණු කිහිපයක් එකතු වෙලා අණු හැදෙනවා, අණු එකතු වෙලා සංයෝග හැදෙනවා. එතකොට මූලද්‍රව්‍ය හෝ සංයෝග අණුක ස්කන්ධය C12 සමස්ථානිකයේ පරමාණුක ස්කන්ධයෙන් 12 එකක් මෙන් කී වාරයක් දැයි දක්වන සංඛ්‍යාව එම මූලද්‍රව්‍ය හෝ අණුවේ සාපේක්ෂ අණුක ස්කන්ධය වේ. පැහැදිලිද මේ කියු කතාව තේරුන්නේ නේද? පෙර පරිදිමයි මගේ පුතේ. ඒ කියන්නේ සාපේක්ෂ අණුක ස්කන්ධය කියලා කියන්නේ මොකද්ද? මූලද්‍රව්‍ය හෝ සංයෝග අණුක ස්කන්ධය. දැන් උදාහරණයක් විදිහට මම මෙතන අරන් තියෙනවා කාබන් ඩයොක්සයිඩ් කියන අණු. පැහැදිලිද? එතකොට අපි දන්නවා කාබන් වල ස්කන්ධය 1.99 වැඩි කිරීම 1023. ඊළඟට ඔක්සිජන් වල ස්කන්ධය 2.66 වැඩි කිරීම 1023යි. එතකොට මට කාබන් ඩයොක්සයිඩ් අණුවේ ස්කන්ධය හොයාගන්න පුළුවන්නේ. කොහොමද ඒක හොයාගන්නේ? කාබන් 1යි ඔක්සිජන් 2යි නේද? කාබන් ඩයොක්සයිඩ් අණුව තියෙන්නේ පරමාණු විදිහට ගත්තොත්. එතකොට ඒ කියන්නේ දැන් අපි දන්නවා පුතේ බිත්තියක් ගඩොල් බිත්තියක බර නැත්නම් ස්කන්ධය හොයන්න ඔය ගඩොල් බිත්තිය නිර්මාණය වෙලා තියෙන්නේ ගඩොල් වලින් නම් ගඩොල් වලින් විතරක් කියලා හිතුවොත් ඒ ගඩොල් වල සියල්ලගේම ස්කන්ධයන්ගේ එකතුව නේද අර ගඩොල් බිත්තියේ ස්කන්ධය වෙන්නේ. පැහැදිලි නේද? ඒ වගේ තමයි මගේ පුතේ මේ අණුව කාබන් ඩයොක්සයිඩ් අණුව හැදලා තියෙන්නේ කාබන් පරමාණුවකින් සහ ඔක්සිජන් පරමාණු දෙකකින්. එතකොට එහෙනම් එයාගේ අණුවේ ස්කන්ධය වෙන්න ඕන මෙන්න මේ කාබන් පරමාණුව සහ ඔක්සිජන් පරමාණු දෙකේ ස්කන්ධයම නේද? ඒ නිසා තමයි මම කිව්වේ 1.99 වැඩි කරන 1023 කියන කාබන් පරමාණුවේ ස්කන්ධයත් 2.66 වැඩි කිරීම 1023 කියන ඔක්සිජන් පරමාණුවේ ස්කන්ධයේ දෙගුණෙත් එකතුව තමයි කාබන් ඩයොක්සයිඩ් අණුවේ ස්කන්ධය වෙන්නේ. එතනදී මට එනවා මොකද්ද? ඒක ඒ කියන්නේ 1.99 වැඩි කිරීම 1023ට එකතු කරන්න ඕන 2.66 වැඩි කිරීම 1023 මේවා දෙක. එතකොට 2.66 වැඩි කිරීම 1023 කියලා කියන්නේ 5.32යි. 5.32 වැඩි කිරීම 1023යි. ඒකට එකතු වෙන්න ඕන 1.9 වැඩි කිරීම 1023. එතනදී මට එනවා මොකද 7.31 වැඩි කිරීම 1023යි ග්‍රෑම්. ඔන්නෝම තමයි කාබන් ඩයොක්සයිඩ් අණුවේ ස්කන්ධය හොයාගත්තේ අපි. තේරුණා නේද? ඒක අන්නර C612 පරමාණුවේ ස්කන්ධයෙන් 12 එකකින් බෙදෙනවා. ඒකට සාපේක්ෂවනේ පරමාණුක ස්කන්ධයකට සාපේක්ෂවනේ පුතේ අපි හැම දෙයක්ම බලන්නේ. ඒක තමයි මෙතන කරේ. එතනදී මට එනවා පිළිතුර විදිහට කීයද? 44ක්. එතනදී මට පිළිතුර විදිහට එනවා 44ක්. තේරුණා නේද? පැහැදිලිද දැන් මොකද්ද මෙතන මේ සිද්ධ වෙන්නේ කියලා? හරි සරල කතාවක්. නමුත් අපේ දූල පුතාලා මේක හරි බැරෑරුම් කරගෙන තියෙනවා. තේරුණා නේද? එහෙනම් විභාගෙට මේක ඇහුවම බය වෙන්න එපා. මූලික වශයෙන්ම දූල පුතේ ඔබ යම් කිසි දෙයක් ඔබට බැහැයි කියලා හිතෙන තාක්කල් ඒක කරන්න බෑමයි පුතේ. මට මේක පුළුවන් මම මේක කොහොම හරි කරනවා කියලා හිතන්න එකවරක්. එතනින් ඔබේ ගමන වේගවත් වේ. තේරුණාද? ඔබ තුල සිටින නිර්මාණශීලී පුද්ගලයා අවදි කරගන්නමයි පුතේ. එතකොට ඔබට ලොකු ගමනක් යන ඔබට හිතන්නේ නැති තරම් ශක්තියක් ඔබේ මනස තුල තියෙනවා. ඒක අවදි කරගන්න ඔබට ඕන යම් කිසි විදිහකින්
කවුරු හරි මේ තාක් වෙනකම් මේ වීඩියෝ නරඹන තාක් වෙනකම් අනේ මට බෑ මට පාඩම් කරන්න බෑ මට ඉගෙන ගන්න බෑ මම හරි කම්මැලි මට හරි කම්මැලි කියලා හිතන දරුවෙක් ඉන්නවනම් අද වෙනස් කරන්න මේ මොහොතේ වෙනස් කරන්න ඔබේ ඒ අදහස ඔබට පුළුවන් බව සිතන්න එතනයි ඔබේ ගමනේ ආරම්භය එතෙන් පටන් ඔබ ඉදිරියටම ගමන් කරනවා හැබැයි මට තියාගන්න බාධා එනවා කම්මැලි වෙන්න බොහෝ ඉඩකඩ තියෙනවා ඒවට අහු වෙන්න එපා එතනින් බැලුවොත් ඔබ නැවත මුලට එනවා ඒ නිසා පුළුවන් කියලා හිතනවා වගේම එන බාධා වලට නොබිය මුහුණ දෙන්න පැහැදිලිද එතකොට තමයි මේ ගමන ඕම අලංකාර ලෙස වේගවත් ඔබට ඉදිරියට ගමන් කරන්න පුළුවන් වෙන්නේ හොඳයි දැන් අපි සාපේක්ෂ පරමාණු ස්කන්ධයත් හෙව්වා සාපේක්ෂ අණු ස්කන්ධයත් හෙව්වා හැබැයි පුතේ මේ සාපේක්ෂ අණු ස්කන්ධය හොයද්දී අපිට අර ක්‍රමයට වඩා පහසු ක්‍රමයක් තියෙනවා අණුක හෝ සංයෝගයක සාපේක්ෂ අණු ස්කන්ධය සෙවීම සඳහා අණුව හෝ සංයෝගය නිර්මාණය වී ඇති පරමාණු වල ස්කන්ධවල මුළු එකතුව එම අණුවේ හෝ සංයෝගයේ සාපේක්ෂ අණු ස්කන්ධය ලෙස සැලකිය හැකියි. ඒ කියන්නේ මම කලින් කිව්වා වගේ මගේ පුතේ බිත්තියේ හැදලා තියෙන්නේ ගඩොල් වලින් විතරයි නම් අපි ගඩොල් ගානක් දන්නවා නම් එක ගඩොලක ස්කන්ධය දන්නවා නම් අපිට ගඩොල් ගාන එක ගඩොලක ස්කන්ධයෙන් ගුණ කරාට පස්සේ මේ මොකද්ද මුළු බිත්තියේම ස්කන්ධය මුළු බිත්තියේම ස්කන්ධය අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේ තමයි මගේ පුතේ අපි දන්නවා නම් පරමාණුක ස්කන්ධය ඒ පරමාණු වලින් සමන්විත වෙලා තියෙන අණුවෙහි සාපේක්ෂ අණු ස්කන්ධයත් අපිට ඒ සාපේක්ෂ පරමාණු ස්කන්ධයන්හි එකතු වෙන්න සොයා ගැනීම මහ ලොකු දෙයක් නෙවෙයි. පැහැදිලිද? හැබැයි මගේ පුතේ මතක තියාගන්න සූත්‍ර නිර්මාණය සූත්‍ර අනිවාර්යයි. ඔබ ඒ සංයෝගයේ සූත්‍රය දන්නේ නැත්නම් ඔබට ඒක කරගන්න බෑ. ඉතින් ඒ නිසා පුතේ ඉස්සෙල්ලා තුන්වෙනි පාඩම අධ්‍යයනය කරන්න. ඔබට මම ගෙනනවා තුන්වෙනි පාඩම ඒක බලන්න. හරිනේ? ඒක අධ්‍යයනය කරන්න. එතකොට ඔබට වඩා පහසු වෙයි කොහොමද මේ අපි කොහොමද මේ සූත්‍ර ගොඩනගා ගන්න කියලා. පැහැදිලි නේද? අපි බලමු නිදසුනක්. මොකද ජල අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය හොයන්නේ කොහොමද? උදේ ජල අණුවක් හැදලා තියෙන්නේ ජල අණුව අපිට සූත්‍රය ලියන්න පුළුවන් H2O කියලා. ඒ කියන්නේ හයිඩ්‍රජන් පරමාණු දෙකක් සහ එක ඔක්සිජන් පරමාණුවකින් තමයි මේක නිර්මාණය වෙන්නේ. අපි දුලබතාලා දාන්නවා හයිඩ්‍රජන් පරමාණුවක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි. ඔක්සිජන් පරමාණුවක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 16යි. අන්න එතකොට හයිඩ්‍රජන් පරමාණු දෙකක් තියෙන නිසා ජලයේ දෙකයි එතන හයිඩ්‍රජන් වලින් දෙකක් එනවා ස්කන්ධය ඔක්සිජන් පරමාණු එකක් තියෙන නිසා 16. එතකොට 16යි 2යි 18යි. එතකොට ජලයේ සාපේක්ෂ අණු ස්කන්ධය අපිට ඍජුව හොයන්න පුළුවන් මොකද්ද 18යි කියලා. වැඩි ලේසියිනේ. සුළු ගණිත කර්මයක් තියෙන්නේ සුළු ගණිත කර්මයක්. ඊළඟ උදාහරණයක් විදිහට ගත්තොත් කාබන් ඩයොක්සයිඩ් වල සාපේක්ෂ අණු ස්කන්ධය සෙවීම. එතකොට අපි දන්නවා කාබන් එකක් තියෙනවා කාබන් 12යි සාපේක්ෂ පරමාණු ස්කන්ධය. ඊළඟ ඔක්සිජන් දෙන්නෙක් ඉන්නවා එකක 16යි ඔක්සිජන් දෙන්නට 32යි. එතකොට 12යි 32යි අපිට එනවා 44. ඒ කියන්නේ කාබන් ඩයොක්සයිඩ් වල සාපේක්ෂ අණු ස්කන්ධය 44. අපි උදාහරණයක් කලින් හෙව්වා ජලයේ සාපේක්ෂ අණු ස්කන්ධය ඉතින් 18ම තමයි ආවේ. හරිනේ අපි ඊළඟ උදාහරණයට යමු. ඊළඟ ඇමෝනියා වල සාපේක්ෂ අණු ස්කන්ධය ඇමෝනියා නයිට්‍රජන් NH3 N කියලා කියන්නේ 14යි ඒ වගේම එකක් තියෙනවා H කියන්නේ 1යි ඒ වගේම තුනක් තියෙනවා 14යි 3යි 17යි කියලා එනවා ඇමෝනියා වල සාපේක්ෂ අණු ස්කන්ධය. අවසානයකට යමු අපි මොකද මීතේන් වල සාපේක්ෂ අණු ස්කන්ධය CH4. කාබන් 1යි එතනින් 12 වරක් එක 12යි හයිඩ්‍රජන් 4ක් තියෙනවා එක් වරක් 4යි 12යි 4යි 16යි. මීතේන් වල
සාපේක්ෂ අණුක ස්කන්ධය 16යි. ඉතින් මගේ දුවල පුතාලට මම හිතනවා වාරි ලේසියෙන් පහසුවෙන් මේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධ සාපේක්ෂ අණුක ස්කන්ධ සොයාගත හැකි වෙයි කියලා. ඉතින් එහෙනම් ඔබට දැන් වීඩියෝ එකේ දිස්සෙනවා මම කියන්නේ magnesium chloride අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය කොපමණද? magnesium chloride අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය කොපමණද? පිළිතුර සඳහන් කරන්න. මගේ දෙවැනි ප්‍රශ්නය sodium hydroxide අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය සොයන්න. sodium hydroxide අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය සොයන්න. ඔය ප්‍රශ්න දෙකට උත්තර ඔබට දැන් පහලින් කමෙන්ට් කරන්න. යම් කිසි ගැටලුවක් තියෙනවා නම් ඔබට ඒ සම්බන්ධව තවදුරටත් මගෙන් විමසන්න. ඒකත් කමෙන්ට් බොක්ස් එකේ පහලින් කමෙන්ට් එකක් දාන්න.